Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද අපි කතා කරමු online banking වල තවත් feature එකක්. ඔයාලා ගොඩක් අහලා තිබුණා කොහොමද මේක කරන්න කියලා. එන්න ඒක නිසායි මම මේ පොඩි video එක ඔයාලට යන්නේ. ඉතින් අපි බලමු online banking වලදී ඔයාලට මොනවද මේ තියෙන පහසුකම් කියලා. ඉතින් මේ පහසුකම් වලට ගත්තාම ඔයාලට තියෙන එක පහසුකමක් තමයි ඔයාලට සල්ලි transfer කරන්න පුළුවන්. ඒ වගේම සල්ලි ආපු ගියපු විදිය ඔයාලට monitor කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට bill payment කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට run බාණ්ඩු ගස් තියලා තියෙනවා නම් ඒවට payment කරන්නත් පුළුවන් කොටස් වශයෙන්. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී run බාණ්ඩයකට කොහොමද මුදල් ගෙවන්නේ කියලා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. run බාණ්ඩයකට මුදල් ගෙවනකොට ඔයාලට හරිම පහසුවෙන් මේක කරගන්න පුළුවන්. ඉතින් මම people's bank online banking පහසුකම යටතේ මම ඔයාලට කොහොමද මේ උගස් ගත්ත රත්තරන් බාණ්ඩයකට කොහොමද ඔයාලට payment එක කරගන්නේ කියලා මේ video එකේදී කතා කරන්න. මේක මම කරන්නේ third party payment එකකදී. ඒ කියන්නේ වෙන කෙනෙක් උගස් තියපු එකකට මම payment එක කරනවා. ඒ වගේම ඔයාලා උගස් තියපු එකක් තියෙනවනම් ඔයාලගේ එකටත් දාන්න පුළුවන්. අපි ගිහින් බලමු video එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. Right. run bond එකට මුදල් ඔයාලා ඉස්සෙල්ලාම දානවා නම් අපි ඉස්සෙල්ලාම log වෙන්න ඕනේ. අපේ people's bank account එකට මොකද මම people's bank එකෙන් තමයි ඔයාලට පෙන්නන්නේ. ඉතින් මම people's bank account එකට මෙන්න මේ විදියට log වෙනවා. ඉතින් මම people's bank online banking කියලා type කරලා එන address එකට මම යනවා. ඊට පස්සේ මට මේ විදිහට ඉන්ටර්ෆේස් එක ලෝඩ් වුණාට පස්සේ මම මෙන්න මේ විදිහට ඔන්ලයින් බැංකින් කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ පල්ලෙහා ඩෑෂ්බෝඩ් එක පෙන්නනවා. ඒකෙන් මම මේ ඉන්ටර්නෙට් බැංකින් කියන ඔප්ෂන් එකට shift වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන user name එක ලබා දෙන්න තියෙනවා. ඒකට මම user name එක මේ විදිහට ලබා දෙනවා. ඊට පස්සේ මෙතන තියෙන verification code එක ඔයාලා දෙන්න ඕනේ. ඉතින් මේ verification code එකත් මම දෙනවා. දීලා next කරනවා. ඊට පස්සේ ඔයාලට එනවා password එක ලබා දෙන්න. ඉතින් මම password එකත් ලබා දෙනවා. ඉතින් ඊට පස්සේ login button එක ගැවුවට පස්සේ මේ විදිහට ඔයාලගේ interface එක load වෙනවා. interface එක load වුණාට පස්සේ මෙන්න මේ විදිහට මම payoneer services කියන එකට යනවා. ඉතින් එතනින් මම මෙන්න මෙතන මෙන්න මේ payment කියන option එකට යනවා. ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා payment type එක select කරන්න. ඉතින් ඒකෙන් මම මෙන්න මේ third party කියන option එක දෙනවා. on කියන එක තියෙන්නේ තමන්ගේම payment යන්නම් කරන්න. ඉතින් මම third party කියන එකට ගිහිල්ලා මෙන්න මෙතෙන්ට serial number එක ලබා දෙනවා. ඉතින් serial number එක ගන්න හරිම ලේසි. ඔයාලට bank එකෙන් දීලා තියෙන receipt එක ඔයාලා අතේ තියෙනවා නම් serial number එක මෙතෙන්ට type කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතෙන්ට serial number එක ලබා දෙන්න ඕනේ. ඉතින් serial number එක ලබා දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මෙතෙන්ට ඔයාලගේ code එක ලබා දෙන්න ඕනේ branch service center එකේ. ඊට පස්සේ transaction code එක. ඉතින් ඒ ඔක්කොම ඔයාලගේ මේවා receipt එකේ තියෙන ඔයාලා උගස් කරලා තියෙන bank එකේ receipt එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ උඩ තිබිච්ච arrow icon එක click කරනවා. ඊට පස්සේ මේ විදිහට ඔයාලට verification එකක් එනවා. ඒ කියන්නේ ඔයාලා හරියටම type කරා නම් ඔයාගේ payment එක කොච්චරක් තියෙනවද කියලා පෙන්නයි කරන්න. ඊට පස්සේ මම මේක පල්ලෙහාට ඇවිල්ලා මම select කරනවා මගේ account එක මෙන්න මේ from කියන තැනින්. මේ account එක මම select කරලා ඊට පස්සේ මම යවන ගාන දෙනවා. යවන ගාන ලබා දුන්නාට පස්සේ මම මෙන්න මේ විදිහට ගාන ලබා දෙනවා. ගාන ලබා දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මෙතන පෙන්නනවා ඩියු ඉන්ට්‍රස්ට් චාර්ජස් කියලා. ඉතින් මේ ගානට අමතරව මේ ඉන්ට්‍රස්ට් එකත් අනිවාර්යෙන් කැපෙනවා ඔයාලගේ account එකෙන්. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් අපි උදාහරණයක් විදිහට 3000ක් දැම්මොත් 1000ක් තිබුණොත් ඔයාලගේ ඉන්ට්‍රස්ට් එක 1000 යනවා. ඊට පස්සේ මම next කරගන්නවා. ඒ කියන්නේ 3000ක් තිබුණොත් 1000ත් එක්කදලා 4000ක් තමයි ඔයාලගේ account එකෙන් කැපෙන්නේ. ඊට පස්සේ මම නැවත verify කරගෙන මෙන්න මේ විදිහට එන එක හරිද කියලා ඔක්කොම බලලා මම නැවත මේ උඩ තියෙන arrow එක click කරගන්නවා. ඉස්සෙල්ලාම ඊට කලින් ඔයාලට
මෙන්න මේ SMS හරි email හරි කියන option එක select කරලා request OTP කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ phone එකට SMS එකක් එනවා. මේ code එක ලබා දීලා ඔයාලා මෙන්න මේ මෙතන තියෙන arrow එක click කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට transaction successful කියලා එනවා. ඊට පස්සේ ඔයාලගේ payment එක හරියටම වෙලා තියෙනවද කියලා ඔයාලට verify කරගන්න පුළුවන්. Click කිය කියන එක click කරොත් ඉතින් මේ විදිහට තමයි payment එකක් හරිම ලේසියෙන් කරගන්නේ පොඩි step ටිකකින්. ඉතින් ඔයාලට මේ වීඩියෝ වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම අලුත් කෙනෙක් නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා comment කරන්න. අනිවාර්යෙන් ඒවට මම reply කරනවා. තවත් online banking පිළිබඳ apps ගොඩක් මම මගේ වීඩියෝ වල ගෙනත් තියෙනවා. ඒවත් ඔයාලා බලලා ඉන්න මේ වීඩියෝ බලන්න කලින්. ඉතින් ගින් එන්න ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.